සුබ දවසක් යාළුවෝ හැමෝටම. අද මම හදන්න යන්නේ රසවත් හතු ඩෙවල් එකක්. ඇත්තටම මේක චිකන් ඩෙවල් එකක් වගේම ගොඩාක් රසයි. ගෙදර පාටියක් වෙලාවදී එහෙම ගොඩාක් හොඳට ගැලපෙනවා. අපි බලමු මේ ඩෙවල් එක හදාගන්න මොනවද අවශ්‍ය කියලා. බිම්මල් පැකට් එකක්, පාන් පිටි ග්‍රෑම් 50ක් විතර, කෝන් පිටි මේස හැඳි දෙකක්, බදින්න අවශ්‍ය තරම් පොල් තෙල්, පෙති කපාගත්ත ලොකු ලුණු ගෙඩියක්, තක්කලි ගෙඩියක් මේ වගේ කපා ගන්න, මාළු මිරිස් කරලකුත් මෙහෙම කපා ගන්න, ඉඟුරු සුදු ලුණු තලාගත්ත, අමු මිරිස්, කරපිංචා. තක්කලි සෝස් චුට්ටකුත් ඕනේ. ඒ වගේම කෑලි මිරිස්, ගම් මිරිස්, ලුණු අවශ්‍ය වෙනවා. අපි දැන් මුලින්ම මේ හතු ටික මේ විදියට ඉරා ගමු. මම එක හත්තක් 3කට විතර ඉරා ගත්තා. මේ විදියට ඉරාගත්ත හතු ටික අපි හොඳින් සෝදගමු. සෝදලා වතුර හොඳින් බේරගත්ත හතු ටිකයි මේ. ලොකු භාජනයක් අරගෙන ඒකට පාන් පිටි ටිකයි කෝම් පිටි ටිකයි මේ විදියට දාගන්න. හතු වල හොඳට වතුර ටික මිරිකලා ගන්න. නැත්නම් බදිනකොට ඒකේ වතුර ගතිය උනනවා. කහ කුඩු සුවල්පයක් දාගන්න. මිරිස් කුඩු තේ හැන්දක්, ලුණු තේ හැන්දක් දාගන්න. දැන් වතුර ටික ටික දාලා හොඳ උකු බැටර් එකක් තමයි අපි හදාගන්න ඕනේ. වතුර ගොඩාක් එකපාර දාගන්න එපා. ටික ටික දාලා පදම ගන්න. මේ වගේ පදමට එනකම් හදා ගන්න. ඊට පස්සේ අපි මේ හතු ටික මේකේ තවර ගන්න ඕනේ. මේ විදියට බැටර් එක ගාගමු. මේ වගේ ගොඩක් එකපාර දාලා උනත් ගා ගන්න පුළුවන්. නැත්නම් එකින් එක හිමීට කරගන්නත් පුළුවන්. දැන් අපි පෑන් එකකට තෙල් දාලා හොඳින් රත් කරගමු. ටිකක් මේ වගේ කටපළල් පෑන් එකක් ගන්න. එතකොට බැද ගන්න ලේසි. තෙල් ටික රත් වුණාම හතු ටික එකපාර දාන්නේ නැතුව හිමීට මේ වගේ දාගන්න. නැත්නම් හතු ටික එකට එකක් ඇලෙනවා. ගොඩක් දාගන්න නැතුව පොඩ්ඩක් දාගන්න. ලිපේ ගින්දර සාමාන්‍ය ගානට තියාගන්න. මේ වගේ බැදීගෙන එනකොට අනිත් පැත්තත් හරව ගන්න. වැඩි වෙලාවක් ගත වෙන්නේ නැහැ. ඉක්මනින් මේ හතු බැද ගන්න පුළුවන්. මේ වගේ ලා දුඹුරු පාටක් එනකම්ම හොඳින් බැදගෙන ලිපෙන් ඉවත් කරගන්න. මේ වගේ ගොඩාක් ක්‍රිස්පි විදියට මේ හතු ටික තියෙනවා. ඇත්තටම හතුද කියලා හොයාගන්නත් බෑ. අපි දැන් ඩෙවල් මිශ්‍රණය හදාගමු.
ලොකු තාච්චියක් ලිපේ තියලා තෙල් ස්වල්පයක් දාලා රත් වෙන්න හරින්න. තලාගත්ත ඉඟුරු සුදු ලූණු ටික තෙල් ටික රත් වුණාට පස්සේ දාගන්න. කපාගත්ත ලූණු පෙති ටිකත් මේ වගේ දාගන්න. හොඳින් ටෙම්පරාදු කරගන්න. ටික වෙලාවක් ටෙම්පරාදු වෙනකොට මාළු මිරිස්, කරපිංචා, අමු මිරිස් ඒ ටික දාගන්න. කෑලි මිරිස් තේහෙන 3ක් විතර දාගන්න. ගම් මිරිස් ටිකකුත් දාගන්න. හොඳින් කලවම් කරගත්තට පස්සේ තක්කලි සෝස් ටිකක් දාගන්න. තක්කලි සෝස් නැත්තම් සීනි හැන්දක් හරි දාගන්න. අන්තිමට තක්කලි ටික දාලා ලිප ඕෆ් කරලා මේ විදිහට හොඳට කලවම් කරගන්න. මේ ඩෙවල් මිශ්‍රණය හොඳින් නිමුනහම තමයි අපි බෙදගත්තු හතු ටික කලවම් කරන්නේ. ප්‍රශ්නෙන් කලවම් කරන්න යන්න එපා ක්‍රිස්පි ගතිය නැති වෙන හින්දා. ඩෙවල් මිශ්‍රණය හතු වල හොඳට තැවෙනකම් කලවම් කරගන්න. ඇත්තටම ගොඩක් රසයි මේ හතු ඩෙවල් එක පාටියක් වෙලාවට විශේෂ වෙලාවකට හදා ගන්න පුළුවන් ගොඩක් රස ඩෙවල් එකක්. ඒ වගේම තමයි වෙජිටේරියන් අයට ෆ්‍රයිඩ් රයිස් එක්ක වගේ කන්න පුළුවන්. ගොඩාක් රසයි මේක. ඉතින් ඔයාලත් හදලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. ආදරයෙන් ඉල්ලනවා subscribe කරලා එකතු වෙන්න කියලා. හැමෝටම සුබ දවසක්.